නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. පිංගතුනි, බුදුරජාණන් වහන්සේ ඉපදීම ගැන පෙන්නවා ආයතනානම් පටිලාභෝ, ආයතනයන්ගේ පහළවීම ඉපදීමයි කියලා. ඔබ බලන්න කොයි ලෝකයේ ඉපදුනත් අපි දකිනවා බිත්තර ඇතුළෙන් සත්‍යයන් උපදිනවා. අණ්ඩජ, ජලාබුජ, සංසේජජ, ඕපපාතික කියලා මේ ඉපදීම කොටස් 4කට ධර්මයේ විස්තර කරනවා. මව් කුසවල් වලින් උපදිනවා. බිත්තර තුලින් සත්‍යයන් උපදිනවා. ඕපපාතිකව පහළ වෙනවා. ඊළඟට තෙත් පරිසරයවල් ඇසුරු කරගෙන උපදිනවා. මේ මොන තැනක කොයි විදිහට මොන ක්‍රමෙන් ඉපදුනත් ඒ සත්වයන්ට ඒ සත්වලෝකවලට ගැලපෙන විදිහට ආයතන 6ක් තමයි පහළ වෙන්නේ. සමහර වෙලාවට ඒකෙන් එක ආයතනයක දෙක වෙනසක් තියෙන්න පුළුවන්. හැබැයි ආයතනයන්ගේ පහළවීමක් තියෙන්නේ. ආයතනානම් පටිලාභෝ. සමහර වෙලාවට දෙවිවරුන්ට සියුම් වූ, මනුස්ස ලෝකෙ මිනිස්සුන්ට සත්වයන්ට ගොරෝසු, දුර ළඟ හීන ප්‍රනීත ගොරෝසු සියුම්, මේ විදිහට බුදුරජාණන් වහන්සේ මේ ආයතනයන්ගේ පහළවීම ගැන ධර්මයේ පෙන්නනවා. එතකොට ඔබ ඉපදුනා කියලා අපි හිතන්නේ ආයතනයන්ගේ පහළවීම, ඉපදීම. ලෙඩ වෙන්නෙත් ඒවම තමයි. මේ ඇස කන නාසය දිවකය මනස මේව වයසට යනවා, ජරාවට පත්වෙනවා, ඒවම ලෙඩ වෙනවා, ඒවම මැරි යනවා. මෙන්න මේ ආයතන 6කින් යුක්ත මේ බඹයක් පමණ ශරීරයේ මුල් කරගෙන මේ ලෝකේම අවබෝධ කරගන්න හැටි බුදුරජාණන් වහන්සේ පහළ වෙලා අපිට පෙන්නලා දෙනවා. අපි බොහෝ වෙලාවට ලෝකයේ කියලා මේ බාහිර දේවල් හොයා ගියාට බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත යුතු මේ සංස්කාර ලෝකයේ පෙන්නලා දුන්නේ මේ බඹයක් පමණ මේ ශරීරයේ තුලින්ම ලෝකයේ දකින්න. ඒ නිසා මේ ඇස කන නාසය දිවකය මනස කියන ආයතන 6කින් යුක්ත මේ රූපේ යථා ස්වභාවය හොඳට විමසලා මේ ආයතන 6 තුල හටගන්න පංච උපාදානස්කන්ධය දුකක් වශයෙන් හේතු නිසා හටගෙන හේතු වෙනස් වෙනකොට වෙනස් වෙලා යන ස්වභාවය, ඊළඟට යමක් අනිත්‍ය නම් ඒක දුකයි, යමක් අනිත්‍ය නම් දුක නම් ඒක මම මගේ ආත්මයයි කියලා මට ඕන විදිහට පවත්වන්න බෑ. මෙන්න මේ ස්වභාවය මේ ආයතන 6 තුල අවබෝධ කරගන්න පුළුවන් නම් අන්‍යයා දුකෙන් මිදෙන කෙනෙක් බවට පත් වෙනවා. අපි චුට්ටක් මෙන්න මේ කාරණා ගැන ධර්මානුකූලව තේරුම් ගන්න උත්සාහයක් ගමු. පින්වතුනි, දවසක් බුදුරජාණන් වහන්සේ ස්වාමින් වහන්සේලා පිරිසකට, භික්ෂුන් වහන්සේලා පිරිසකට කමතක වගේ දහම් දේශන, ඔබ දැකලා ඇති වෙල්වල කමක් තියෙනවා. මේ ගොයන් කපලා මේ ගොයන් ගෙනහල්ලා ගොඩ ගහන්නේ, ඒවා පාහින්නේ මේ වගේ තැන්වල. දැන් කමතක් වගේ තැනක එලි මහනේ බොහෝ භික්ෂුන් වහන්සේලා පිරිසක් බුදුරජාණන් වහන්සේ දහම් දේශනවා. මේ භික්ෂුන් වහන්සේලාගේ අවධානය බුදුරජාණන් වහන්සේගේ දේශනාවටම යොමු වෙලා මේ ස්වාමින් වහන්සේලා හොඳ අවධානයෙන් බණ අහනවා. 500කට ආසන්න සංඝ පිරිසක් මේ ස්වාමින් වහන්සේලාගේ විඥානේ ධර්මාවබෝධයට නැඹුරු වෙලා ඉන්ද්‍රිය ධර්මයන් ධර්මාවබෝධයට සකස් වෙච්ච මොහොත, ඒ වෙලාවේ පාපී මාරයා කල්පනා කරා තව සුළු මොහොතකින් මේ පිරිස මගේ වසඟෙන් මිදෙනවා, කොහොම හරි මේ අයගේ අවධානය වෙනස් කරන්න ඕන කියලා පාපී මාරයා ඒ මොහොතේ ගොපල්ලෙක් වගේ හරක් දක්කගෙන යන මේ හරකුන්ව ඇති දැඩි කරන හරක් ක්‍රංචුව පාලනය කරන ගොපල්ලෝ ඉන්න. මේ ගොපල්ලෙක් වගේ වෙස් මවාගෙන ඇගේ අර වෙල්වල තියෙන මඩ ටිකකුත් ඇගේ තවර ගත්තා. කෙවිටක් අතට අරගෙන නියරදිගේ ඇවිල්ලා දැන් මේ බුදුරජාණන් වහන්සේ අර පිරිසකට දහම් දේශන වෙලාව. සාමාන්‍ය කෙනෙක්, මොලයක් තියෙන කෙනෙක් අර එකපාරට මැදට පනින්නේ නැහනේ. දැන් මේ ආවේ අවධානය වෙනස් කරන්න. ඇගේ මඩ තවරගෙන කෙවිටක් අරගෙන එකපාරට ගොපල්ලෙක්ගේ වෙස් මවාගෙන ඇවිල්ලා අර බණ කියන පිරිස අතරින් එකපාරට මැදට ඇවිල්ලා පිරිසගේ අවධානය වෙනස් වෙන විදිහට බුදුරජාණන් වහන්සේ දහම් දෙසනවා. ධර්මාවබෝධයට නැඹුරු වෙච්ච හිත් ඇති භික්ෂුන් වහන්සේලාට එකපාරට මැදට ඇවිල්ලා අහනවා, මේ ස්වාමීනි මගේ හරක් ටික මේ හරියෙන් ගියාද කියලා ඇහුවා.
දැන් අර පිරිසකගේම අවධානී එක පාට වෙනස් වෙලා ගියා. බුදුරජාණන් වහන්සේ අඳුරනවා මේ හරක් හොයන්න දායි මේ කවුද ගොපල්ලෙක්ද මේ මාරයද. බුදුරජාණන් වහන්සේ වෙලාවෙ කියනවා පාපී මාරය නුබට කොහෙන් දැහුව හරක්. එහෙම කියනකොටම මාරයා මාව අඳුන ගත්ත නේද කියලා විස්මවාගෙනාවට මාව අඳුන ගත්තා කියලා දැනගත්තා. ඒ වෙලේ පාපී මාරයක් කියනවා ස්වාමීනී ඔබවහන්සේ මේ පිරිසව නිදහස් කරවන්න හැදුනට මගෙන්නම් මිදීමක් නෑ කියෝ. මේ ඇස මට අයිති දෙයක්. ඇහැට පේන රූප මටයි කිව අයිති. ඒවට බැඳෙනවා කියන්නේ මට බැඳී ගිය පිරිසක්. මේ කන මටයි කිව අයිති. කනට ඇහෙන ශබ්ද කෙලෙස් උපදින ඒව මට බැඳෙන දේවල්. මේ නාසය මටයි කිව අයිති. නාසයට දැනෙන කෙලෙස් සහිත ගඳ සුවද ඒවට බැඳී යනවා කියන්නේ මටයි බැඳෙන්නේ. ඒව මටයි අයිති. ඒවගේ මේ දිව මට අයිති දෙයක්. දිවට දැනෙන රස මටයි කිව අයිති. ඒවට බැඳිලා යනවා කියන්නේ තෘෂ්ණාවෙන් මටයි කිව බැඳෙන්නේ. ඊළඟට යම් කිසි කෙනෙ මේ කය මටයි කිව අයිති. කයට දැනෙන පහසට බැඳෙනවනං මට බැඳෙන පිරිසක්. දැන් මේ මාරය කියන්න මේ මනසත් මටයි කිව අයිති. මේ හිතේ හටගන්න කෙලෙස් සහිත සිතුවිලිවලට බැඳිලා යනවා කියන්නේ මටයි කිව බැඳෙන්. ඒ නිසා මගෙන් මිදෙන්න හිතුවට මේ කාටවත් මගෙන්නම් මිදීමක් නෑ කිව. දැන්ගන්න මාරය කියන දේ මේ ඇස මට අයිති දෙයක්. ඇසට පේන රූප මටයි අයිති. මේ කන නාසේ දිවකය මනස කියන ආයතනහය මටයි අයිති. ඒ ආයතනයන්ට ගෝචර වෙන රූප ශබ්ද ගන්ධ රස පහස අරමුණු මේ මටයි අයිති. ඒවට බැඳිලා යනවා කියන්නේ මගේ වසගේ ඉන්න පිරිසක්. ඒ නිසා මගෙන් මිදෙන්න හැදුවට මේ කාටවත් නම් මගෙන් මිදෙන්න දෙන්න කිව. එතකොට බුදුරජාණන් වහන්සේ පාපී මාරයට අර සංඝ පිරිස ඉදිරියේම කියනවා මාරය ඒකනම් හරි කීව. මේ ඇස ඔබට තමයි කිව අයිති. යමෙක් ඇස මම මගේ කියලා පිළිගන්නවද ඇසට පේන රූපවලට කෙලෙස් සහිතව බැඳී යනවද ඔබටම බැඳිලගිය පිරිසක් තමයි කිවයි. ඔබේ වසගේ ඉන්න පිරිසක්. පාපී මාරය මේ කන කියන්නේ කෙලෙස් උන නූල්පතක්. නාසය දිව ශරීරයේ මනස මේ ආයතන හයම කෙලෙස් උන නූල්පත්. ඒ ආයතන හයට එන රූප සබ්ද ගන්ධ රස පහස කියන මේ අරමුණු අපි ඒවට කියන බාහිර ආයතන ආධ්‍යාත්මික ආයතන කියන්නේ මේ ඇස කන නාසය දිවකය මනස. ඇහැට ගෝචර වෙන රූප කනට ඇහෙන ශබ්ද නාසයට දැනෙන ගඳ සුවඳ දිවට දැනෙන රස කයට දැනෙන පහස මනසට එන අරමුණු අපි ඒවට කියන බාහිර ආයතන. එතකොට මෙන්න මේවට බැඳෙනවනම් කෙලෙස් සහිතව මේ අරමුණු ඔස්සේ බැඳී යනවනම් පාපී මාරේ ඉතින් ඒ අය ඔබටම තමයි කිව අයිති. එහෙම කියලා බුදුරජාණන් වහන්සේ වදාලා නමුත් පාපී මාරය මගේ ශ්‍රාවකයෝ මේ ඇසේ යථා ස්වභාවය නුවණින් දකිනෝ. හේතු නිසා හටගෙන හේතු නැතිවෙනකොට නැතිවෙලා යන ඒ අනිත්‍ය වූ ධර්මතාවය ඇස තුළින්ම ප්‍රඥාවෙන් දැකලා අවබෝධ කරගත්ත පිරිසක්. මේ ඇස අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා අවබෝධ කරගත්ත මගේ ශ්‍රාවකයෝ ඇසට බැඳෙන්නෑ කියව. ඇහැට පේන රූපවලට බැඳිලා යන්නෙත් නෑ. ඒ ගැන තියෙන තෘෂ්ණාව නැති කරගත්ත මගේ ශ්‍රාවකයන් ගිය දිහාක්කත් පාපී මාරය නුබට හොයාගන්නවත් බෑකිව. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ පාපී මාරය මේ කන හේතු නිසා හටගත්ත හේතු නැතිවෙනකොට නැති වෙලා යන දෙයක්. නාමරූප පච්චයා සලායතන නාමරූප ප්‍රත්තියෙන් හටගන්න. ඒ නාමරූප ධර්ම වෙනස් වෙනකොට වෙනස් වෙලා යන. කනට ඇහෙන සබ්දත් ඒ වගේ හේතු නිසා හටගෙන හේතු නැතිවෙනකොට නැතිවෙන. එතකොට මේවැ යථාස භාවය හේතු පල වසයෙන් ගැඹුරු නුවනකින් විදර්ශනා නුවනකින් හොඳට විමසලා එහි යථාස භාවය අවබෝධ කරගත්ත මගේ ශ්‍රාවකයෝ මේ කනටවත් කනට ඇහෙන කෙලෙස් සහිත සබ්දයකටවත් ඇලෙන්නේ නෑ බැඳෙන්නේ නෑ ඒවට බැඳී යන්නේ නෑ. ඒ අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා ප්‍රඥාවෙන් දැකලා ඒ ගැන තියෙන තණ්හාව ප්‍රහාණය කරගන්න පිරිසක්. පාපී මාරයෙන් නුඹට ඒ අය ගිය දිහාක්කත් හොයාගන්න බෑ කියෝ. මේ විදියට බුදුරජාණන් වහන්සේ මේ ආයතන 6 ගැනම ඇස කන නාසය දිව ශරීරයේ මනස කියන ආයතන 6ේම යථා ස්වභාවයේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණී තුලින් ප්‍රඥාවෙන් දැකලා කෙලෙස් ප්‍රහාණය කරගත්ත මගේ ශ්‍රාවකයෝ
මේ රූප ශබ්ද ගන්ධ රස පහස මේවට ඇලෙන්නේ නැහැ කිව්ව. ආයතන හය මම මගේ කියලා පිළිගන්නෙත් නැහැ. ඒක අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා ප්‍රඥාවෙන් දැකලා විදර්ශනාවෙන් දැකලා කෙලෙස් ප්‍රහාණය කරගත්ත පිරිස ගිය දිහාක්කත් පාපී මාරය නුබට හොයන්න බෑ කිය. එහෙම කියනකොට මාව අඳුන ගත්තා කියලා පාපී මාරය අතුරු දහන් වෙලා කිය. එතකොට හිතන්න ඔබ ඔබේ ඇස කන නාසේ දිවකය මනස මේවා නිකන් අපිට පේන මේ මම මගේ මේ මට තිය මේ මගේ පිනකට පහළ වුණා වගේ හිතෙන්. හැබැයි මේවට බැඳිලා ගිය ගමන් අපි බැඳිලා ඉන්නේ අමුතුවෙන් බැඳිලා යන්න දෙයක් නෑ. අපි මේ සසරේ ඉපදී යන්නේ මේ ආයතනයන්ට මේ රූප ශබ්ද ගන්ධ රස පහස මේ බාහිර ආයතනයන්ට ඊළඟට ඒ ආධ්‍යාත්මික ආයතන බාහිර ආයතන එකතු වෙන්නේ විඥානයත් එක්ක. ඒකතුවීමට අපි කියනවා ස්පර්ශය. ස්පර්ශය නිසා ඇති වෙනවා විඳීම් හඳුනා ගැනීම චේතනා. මේ ආයතන 6 තුලම පංච උපාදානස්කන්ධය හටගන්න. මෙන්න මේ පංච උපාදානස්කන්ධයටයි බැඳෙන්නේ. මම මගේ ආත්මයයි කියලා මේ පංච උපාදානස්කන්ධය ගැන ආත්ම දෘෂ්ටියෙන් බැඳී යනවා. එහෙම බැඳී ගියාට පස්සේ මාරයාට බැඳී ගිය පිරිසක් බවට පත් වෙනවා. ඒ නිසා පින්වතුනි අපිට ආයේ අමුතුවෙන් මාරයාට බැඳින්න දෙයක් නැහැ. බැඳිලම ඉන්නේ. ගැලවෙන්නයි උත්සාහ කරන්නට ඕන. බුදුරජාණන් වහන්සේගේ ධර්මය අපි අහන්නේ බණ අහන්නේ ඒ ධර්මයෙන් විමසන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් විමස බලන්නේ ප්‍රඥාවෙන් දැකලා ඒ ගැන තියෙන ඇල්ම ප්‍රහාණය කරන්න හදන්නේ මාර වශයෙන් මිදෙන්නයි. මාරයාට බැඳී ගිය නිසා තමයි සතර අපායේ මහගෙදර කරගෙන සංසාරේ වැටි දිගින් දිගටම ගමන් කරන්නේ. ඒ නිසා තමයි මාරයා බුදුරජාණන් වහන්සේ ඉදිරියේ පෙනී ඉඳලා කියන්නේ ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ ඇස මම මගේ ආත්මයයි කියලා පිළිගන්නවා නම් එයාට මගෙන් ගැලවීමක් නැහැ කියන. ඇහැට පේන රූප කනට ඇහෙන ශබ්ද නාසයට දැනෙන ගඳ සුවඳ දිවට දැනෙන රස කයට දැනෙන පහස මනසට එන කෙලෙස් සහිත අරමුණු ඒවැ නිමිති සටහන් මතක තියා ගනිමින් එහෙමනි කෙනෙක් දැන් ඇහෙන් දකිනවා කෙලෙස් සහිත රූපයක් එක්කො දැක්කල් ගමන් ඒ රූපයේ එක්කො සටහනක් එක්කො ඒක නිමිත්තක් කොටසක් හරි මතක තියාගන්න. කෙලෙස් සහිත රූපයේ සිහි කර අර කෙලෙස් උපද්දව ගන්න. දැන් ඔබ හිතන්න ඔබට තේරෙන සාමාන්‍ය උදාහරණයක් හිතමු. රාග සහිත නිමිත්තක් මොකක් හරි රූපයක් හරි චිත්‍රයක් හරි මොනවා හරි දෙයක් රාග සහිත දෙයක් ඇස් දෙකෙන් දැක්කා. දැන් මේ දැකපු දේ ඒක ඒ විදිහටම හිතේ සටහන් කරගන්නවා. එක්කෝ ඒ දැකපු දෙයින් කොටසක් හරි මතක තියාගන්න. දැන් ඒ දැකපු දේ ඔබ සිහි කරන්න නූපන් රාගය උපදිනවා. උපන් රාගයේ බලවත් වෙනවා. මෙන්න මේක තමයි ආයතන 6න් කෙලෙස් උපද්දව සංසාරයට බැඳි යන ආකාරය. නිමිති සටහන් වශයෙන් කෙලෙස් සහිත අරමුණු ඇහැට පේන රූප ඔස්සේ මතක තියාගෙන යලි කෙලෙස් උපද්දව යන ගමන. මේ ඇහිම්ම දකින්නව තරහකාරී. කවුරු හරි ඔබට කේන්ති යන දෙයක් කරනවා කියම එක්ක ඔබට මොනවා හරි අතින් හරි මොනවා හරි ඔබ ගැන ඔබ පහත් වෙන විදිහට උපහාසාත්මකව හිනා වුණා හරි මොකක් හරි ඔබට රවලා ගියා හරි මොකක් හරි හිතන ඔබ ඇස් දෙකෙන් දකින්න කවුරු හරි. දැන් ඔන්න දැකපු නිමිත්ත මතක තියාගන්න. එක්කෝ ඒකේ කොටසක් හරි මතක තියාගන්න. දැන් මේ මතක තියාගත්ත දේ හිතන්න නූපන් ද්වේෂය උපදින මේකා මට මෙහෙම කරා නේද කියලා හිතෙන්න සිහි කරන්න නූපන් ද්වේෂය උපදිනවා. උපන් ද්වේෂය බලවත් වෙනවා. කන ගැනත් එහෙමයි. කනට ඇහෙන ශබ්ද කෙලෙස් සහිත ශබ්ද තියෙනවා. කෙලෙස් සහිත අරමුණු තියෙනවා. ඒවැ නිමිති සටහන් අපි මතක තියාගන්නවා. එක්කෝ ඒකේ කොටසක් එක්කෝ ඒ කියපු දේවල් ඔක්කොම කෙලෙස් සහිත දේවල් ඒක නැවත සිහි කරන්න නූපන් රාගය උපදින උපන් රාගයේ බලවත් වෙනවා. කවුරු හරි බැනපු දෙයක් නම් මතක තියාගත්තේ. කවුරු හරි අපි හිතමු අපිට නින්දා කරා බැන්න පහත් කරලා සැලකුවා. ඒ කියපු වචන එහෙම් පිටින්ම මතකයි. අසවලා මට මෙහෙම කිව්වා කියලා ඒ සියල්ල මතකයි. එක්කෝ ඒකේ හොඳම කෑලි ටික මතක තියාගන්න. ඒක නැවත හිතනවා මට මෙහෙම කීවා නේද? මට මෙහෙම කීවා නේද? හිතන්න නූපන් ද්වේෂය උපදින උපන් ද්වේෂය බලවත් වෙනවා. මෙන්න මේ විදිහට ඔබ
ඇස කන නාසය දිවකය මනස කියන ආයතන 6 ඔස්සේම එන අරමුණුවල නිමිති සටහන් මතක තියාගන්න. එක්කෝ ඒකේ කොටසක් හරි මතක තියාගන්න. ඒක නැවත නැවත සිහි කරනවා. සිහි කරන්න කෙලෙස් උපදිනවා. මෙන්න මේ නිසා ආයතන 6ට බැඳි බැඳි මේ සංසාරේ දිගින් දිගටම යනවා. බලන්න බුදුරජාණන් වහන්සේ ආදිත්ත පරියාය සූත්‍ර දේශනාවෙන් එදා උරුවෙල් කාශ්‍යප, නදී කාශ්‍යප, ගයා කාශ්‍යප ඇතුළු මේ 1000ක් දෙනා උතුම් අරහත්වයට පත්වුණේ ආදිත්ත පරියාය සූත්‍රය අහලා. මේ ආදිත්ත පරියාය සූත්‍ර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, මහණෙනි, ඇහෙන් කෙලෙස් සහිත රූපයක් දිහා බලලා එහි නිමිති සටහන් මතක තියාගන්නවට වඩා හොඳයි කීවා ගිනිගෙන දිලිසෙන යකඩ උලකින් ඇහැට ඇනගන්න එක හොඳයි කියව. බුදුරජාණන් වහන්සේ වදාලා, මහණෙනි, ගිනිගෙන දිලිසෙන යකඩ උලකින් ඇහැට ඇනගත්තොත් එක්කෝ ඇහැම විනාස වෙන්න පුළුවන්, ඇහැ මැරී යන්න පුළුවන්, මහාරාන්තික දුකක් වෙන්න පුළුවන්, ඇහැ පේන්නෙම නැතුව ගියා කියලා හිතන්න. හැබැයි ඒ මුල් කරගෙන අපාය යන්නේ නැහැ කියනවා. නමුත් කෙලෙස් සහිත නිමිති සටහන් සිහි කර කර කෙලෙස් උපද්දව ඉන්න වෙලාවක මැරුණොත් ඒ කාන්තෙන් අපායට වැටෙනවා. ඒ නිසා මහණෙනි, කෙලෙස් සහිත නිමිති සටහන් සිහි කර කර ඉන්නවට වඩා හොඳයි ගිනිගෙන දිලිසෙන යකඩ උලකින් ඇහැට ඇනගන්න එක කියව. එහෙම කියලා බුදුරජාණන් වහන්සේ වදාළ. නමුත් මහණෙනි, ආර්ය ශ්‍රාවකයා ඒ දේශනාව ඇහුවට පස්සේ මෙහෙම හිතනවා, මම ගිනිගෙන දිලිසෙන යකඩ උලකින් ඇහැට ඇනගන්නේ, මම මේ ඇහැ යථා ස්වභාවයම අවබෝධ කරගන්නවා. අන්න එහෙම හිතන කෙනා මේ ඇස අනිත්‍යයි කියලා සිහි කරනවා. ඇසට පේන රූප අනිත්‍යයි කියලා සිහි කරනවා. ඇසේ හටගන්න විඤ්ඤාණය, චක්කු විඤ්ඤාණය අනිත්‍යයි කියලා සිහි කරනවා. ඇසයි රූපයයි විඤ්ඤාණය එකතු වීම, ඇසේ ස්පර්ශය අනිත්‍යයි කියලා සිහි කරනවා. ඒ ස්පර්ශයෙන් ඇතිවන විඳීම්, රූප හඳුනා ගැනීම, හඳුනාගත් රූප ගැන චේතනා ඇතිවීම, මේ ඇහැ මුල් කරගෙන හටගන්න පංච උපාදානස්කන්ධයම අනිත්‍යයි කියලා නුවණින් සිහි කරලා ඒ ගැන තියෙන තණ්හාව ප්‍රහාණය කරගන්න. අන්න ආර්ය ශ්‍රාවකයාගේ ස්වභාවය. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ, මහණෙනි, මේ කනෙන් කෙලෙස් සහිත ශබ්ද අහලා ඒවැ නිමිති සටහන් මතක තියාගෙන සිහි කර කර ඉන්නවට වඩා හොඳයි කීවා ගිනිගෙන දිලිසෙන යකඩ උලකින් කනට ඇනගන්න එක. බුදුරජාණන් වහන්සේ මේ ගොරෝසු විදිහට මෙහෙම පෙන්නලා දෙන්නේ මේවැ තියෙන භයානකකම. බුදුරජාණන් වහන්සේ වදාළ, ඇයි මහණෙනි තථාගතයන් වහන්සේ එහෙම දේශනා කරන්න? ඒකට හේතුව ගිනිගෙන දිලිසෙන යකඩ උලකින් කනට ඇනගත්තොත් කන් ඇහෙන්නෙම නැති වෙන්න පුළුවන්. එතනින් ඒක ඉවරයි. හැබැයි කෙලෙස් සහිත ශබ්ද ඒවා අහලා කෙලෙස් සහිත ඒ කියපු වචන මතක තියාගෙන ඒවා නැවත නැවත සිහි කර කර රාග ද්වේෂ මෝහ උපද්දව ඉන්න වෙලාවක අකුසල් බලවත් වෙලා මැරුණොත් ඒ කාන්තෙන් අපාය කියව. එක්ක තිරිසන් ලෝකේ. ඒ නිසා ඊට වැඩිය හොඳයි කියව කනට උලකින් ඇනගත්තා කියලා අපාය යන්නේ නැහැ කියව. එතකොට අපිට පේනවා බුදුරජාණන් වහන්සේ මෙහෙම කියලා පෙන්නනවා. නමුත් මහණෙනි, ආර්ය ශ්‍රාවකයා තථාගතයන් වහන්සේ මෙහෙම ගොරෝසු ස්වභාවයෙන් මේකේ ආදීනව පෙන්නනකොට නුවණැති කෙනා කල්පනා කරනවා, මම කනට ඇනගන්නේ, මම මේ කනේ යථා ස්වභාවය නුවණින් දැකලා ප්‍රඥාවෙන් දැකලා ඒ ගැන තියෙන තෘෂ්ණාව ප්‍රහාණය කරගන්නවා. අන්‍යයා මේ කන අනිත්‍යයි කියලා යථා ස්වභාවයෙන්ම විදර්ශනා නුවණින් විමස ධර්මයට අනුකූල විදියට විමසලා බලනවා. කනට ඇහෙන ශබ්ද අනිත්‍යයි කියලා විමසනවා. කනේ හටගන්න විඤ්ඤාණය, සෝත විඤ්ඤාණය අනිත්‍යයි කියලා සිහි කරනවා. කනයි ශබ්දයයි විඤ්ඤාණය එකතු වීම, අපි ඒකට කියන කනේ ස්පර්ශය අනිත්‍යයි කියලා සිහි කරනවා. ඒ ස්පර්ශය නිසා කරුණු තුනක් ඇති වෙනවා. විඳීම්, රූප හඳුනා ගැනීම, ශබ්ද හඳුනා ගැනීම, හඳුනාගත් ශබ්දය ගැන චේතනා ඇතිවීම. එතකොට කනත් කන මුල් කරගෙන ඇතිවෙන මේ පංච උපාදානස්කන්ධයත් හේතුඵල වශයෙන් විමසලා අනිත්‍ය වශයෙන් අවබෝධ කරගත්ත කෙනා ඒ ගැන තියෙන තෘෂ්ණාව දුරු කරනවා. එයා ආයි නිමිති සටහන් මතක තියාගන්නේ. එයා අවබෝධයෙන්ම කන ගැන අවබෝධ කරගත්ත කෙනෙක්, තණ්හාව ප්‍රහාණය කරගත්ත කෙනෙක්. බුදුරජාණන් වහන්සේ මේ විදිහට පෙන්නන, මහණෙනි, නාසයෙන් ගඳ සුවඳ දැනගෙන ඒ දැනෙන කෙලෙස් සහිත ගඳ සුවඳ ගැන සිහි කර කර අකුසල් උපද්දවනවට වැඩිය හොඳයි කීවා ගිනිගෙන දිලිසෙන නියනකින් නහය රැහැගන්න කිය, නහය කපාගන්න කිව. බුදුරජාණන් වහන්සේ මෙහිම ගුරුසු විදිහට පෙන්නනකොට නුවණැති කෙනා නහය කපාගන්නේ.
මොලේ තියෙන කෙනා නුවණැති කෙනා කල්පනා කරනවා තථාගතයන් වහන්සේ මෙහෙම දේශනා කරන්නේ මේකේ තියෙන ආදීනව බොහොම භයානකයි. එයා මේ නාසය ගැන කෙලෙස් සහිත නිමිති සටහන් මතක තියාගන්නේ නැති විදිහට ඒවා සිහි කර කර කෙලෙස් උපද්දව ගන්නේ නැති වෙන විදිහට එහි යථා ස්වභාවය අවබෝධ කරන්න මහන්සි ගන්න. අන්‍යයා මේ නාසය අනිත්‍යයි කියලා නුවණින් විමසනවා. නාසයට දැනෙන ගඳ සුවඳ අනිත්‍යයි කියලා විමසනවා. නාසයේ හටගන්න විඤ්ඤාණය ගහන විඤ්ඤාණය අනිත්‍ය වශයෙන් විමස බලනවා. නාසයයි ගඳ සුවඳයි විඤ්ඤාණය එකතු වීම අපි එකට කියනවා නාසයේ ස්පර්ශය අනිත්‍යයි කියලා විමසනවා. ඒ ස්පර්ශයෙන් හටගන්න විඳීම ස්පර්ශයෙන් ඇතිවෙන ගඳ සුවඳ හඳුනා ගැනීම හඳුනාගත් ගඳ සුවඳ ගැන චේතනා ඇතිවීම. ඒ කියන්නේ නාසයේ මුල් කරගෙන හටගන්න පංච උපාදානස්කන්ධයක් තියෙනවා. ඒක තමයි දුක. පංච උපාදානස්කන්ධය සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛා. අන්නේ නාසය මුල් කරගෙන පහළ වෙන පංච උපාදානස්කන්ධ දුක ඒක අවබෝධ කරගත යුතු දෙයක්. ඔබ දන්නවා චතුරාර්ය සත්‍යයේ දුක කියන්නේ අවබෝධ කර යුතු ආර්ය සත්‍යය. ඒ දුක අවබෝධ කිරීම පිණිස හේතුඵල වශයෙන් අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් අනාත්ම වශයෙන් ගැඹුරු නුවණකින් විදර්ශනා නුවණකින් විමස ප්‍රඥාවෙන් එහි යථා ස්වභාවය දකිනවා. අන්‍යයා ගඳ සුවඳ ගැන කෙලෙස් සහිත නිමිති සටහන් මතක තියාගන්නේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි දිවට රසයක් දැනෙනකොට කෙලෙස් සහිත කෙනා සාමාන්‍ය ඔබ හිතන්න කාපු වීපු දේවල් ගැන කොච්චර නම් මිනිස්සුව ගැන හිතනවද. ඒවා ගැන මතක් කියනකොටත් කටට කෙල උනනවා සමහරුන්ට. කියන්න කලින් කෙල ඇවිල්ලා ඉවරයි කටට. එතකොට ඒ කාපු බීපු දේවල් අපෝ සමහරුන්ට කෑම දකින්නකොට මේවා නම් හරියන්නේ. එතකොට මතක් කියනවා අපි අසයෙන් කෑවා ඉස්සර මෙහෙමයි කෑවේ ඒවා මාර රහක් කිය ඒවා සිහි කරන්න මේ රසය ගැන මෙනෙහි කරනවා. ඒව මතක් කියන්න කෙලෙස් උපදිනවා. ඒවා ගැන සිහි කර කෙලෙස් උපද්දව ඉන්න වෙලාවක රාග ද්වේෂ මෝහ බලවත් වෙලා මැරුණොත් එක්කෝ අපායක. බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි ඊට වැඩිය හොඳයි කීවා ගිනිගෙන දිලිසෙන යකඩ උලකින් දිවට ඇනගන්නේ දිව කපාගන්න එක හොඳයි කීවා. බුදුරජාණන් වහන්සේ වදාළ නමුත් ආර්ය ශ්‍රාවකයා තථාගතයන් වහන්සේ මේ ගුරුසු විදිහට මෙහෙම දේශනා කරද්දී කල්පනා කරනවා බුදු කෙනෙක් මෙහෙම දේශනා කරන්න මේකේ භයානකකම නිසා. ඒ නිසා මම දිවේ යථා ස්වභාවය අවබෝධ කරගන්නවා කියලා. එයා මේ දිව අනිත්‍යයි. දිවට දැනෙන රසය අනිත්‍යයි. දිවේ හටගන්න විඤ්ඤාණය අනිත්‍යයි. දිවයි රසයයි විඤ්ඤාණය එකතු වීම දිවේ ස්පර්ශය අනිත්‍යයි. ඒ ස්පර්ශයෙන් හටගන්න විඳීම් රස හඳුනා ගැනීම හඳුනාගත් රසය ගැන චේතනා ඇතිවීම අනිත්‍ය වශයෙන්ම විමසනවා. අන්න දිවත් දිව මුල් කරගෙන හටගන්න පංච උපාදානස්කන්ධයත් ගැන අනිත්‍යයි කියලා නුවණින් විමසලා එයා එහි යථා ස්වභාවය අවබෝධ කරගත්ත කෙනෙක්. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි කයට දැනෙන පහස කෙලෙස් සහිත අරමුණු මිනිස්සු කොච්චරනම් කය මුල් කරගෙන පහස හොයාගෙන නොමග යනවද. ඒ කයට දැනෙන පහසේ නිමිති සටහන් මතක තියාගෙන ඒවා සිහි කරා කෙලෙස් උපද්දවන. ඒවා ගැන සිහි කර ඉන්න ඇද්දී මැරුණොත් අපායක. කෙලෙස් බලවත් වෙච්ච වෙලාවක මැරුණොත් අපායක. බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි කෙලෙස් සහිත පහස ගැන හිතා ඉන්නවට වඩා හොඳයි කීවා ගිනිගෙන දිලිසෙන වෑයකින් කය රැහැගන්න එක හොඳයි. මේ සම්පූර්ණ කය රැහැගන්න කිව ඒක සනීපයි කිව ඊට වඩා. දැන් වෑයකින් හරි ගිනිගෙන දිලිසෙන පිහියකින් හරි කය රැහැගත්තා කියලා එක්ක මැරෙයි. නමුත් කය රැහැපු නිසා පායන්නේ. බුදුරජාණන් වහන්සේ වදාළ නමුත් කෙලෙස් සහිත පහස ගැන රාග ද්වේෂ මෝහ උපද්දව නිමිති සටහන් මතක තියාගෙන ඒවා සිහි කර ඉන්න ඇද්දි මැරුණොත් අපායක. මෙහෙම බුදු කෙනෙක් දේශනා කරනකොට ගොරෝසු විදිහට ආර්ය ශ්‍රාවකයා කල්පනා කරනවා මම මේ කයේ යථා ස්වභාවය අවබෝධ කරගන්න මම කය රැහැගන්න යන්නේ. හැබැයි කය ගැන කයේ යථා ස්වභාවය නුවණින් දකිනවා. අන්න යා මේ කය හේතු නිසා හටගෙන හේතු වෙනස් වෙනකොට වෙනස් වෙන දෙයක් හැටියට අනිත්‍යයි කියලා නුවණින් විමස කයේ යථා ස්වභාවය මෙනෙහි කරනවා. කයට දැනෙන පහස ගැන ඊළඟට කයේ හටගන්න විඤ්ඤාණය කාය විඤ්ඤාණය ගැන
කයයි පහසයි විඤ්ඤාණය එකතු වීම කයේ ස්පර්ශය ඒ තුල ඇතිවන විඳීම පහස හඳුනා ගැනීම හඳුනාගත් පහස ගැන චේතනා ඇතිවීම අපි කියනවා කය මුල් කරගෙන හටගන්න පංච උපාදානස්කන්ධය අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා නුවණින් විමසනවා. එහෙම විමසන්න ඒ අනිත්‍ය ස්වභාවය වැටහෙන්න ඒ කයත් කය මුල් කරගෙන හටගන්න පංච උපාදානස්කන්ධයත් ගැන තියෙන අවිද්‍යාව තණ්හාව ප්‍රහාණය කරගන්නවා. අන්‍යයා යථා ස්වභාවයෙන්ම මේ කය යථා ස්වභාවය අවබෝධ කරගත්ත කෙනෙක්. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි කෙනෙක් අවදියෙන් ඉන්නකොට හිතෙන් කෙලෙස් සහිත අරමුණු හිතා ඉන්නවට වඩා හොඳයි කීව නිදාගන්න කිව. එතරදි බුදුරජාණන් වහන්සේ කියන්නේ ගිහින් නිදාගන්න. අවදියෙන් සිහි කර කෙලෙස් සහිත දේවල් හිතා අකුසල් උපද්දව ඉන්නවට වඩා හොඳයි කිව නිදාගන්න. නින්ද ගැන බුදුරජාණන් වහන්සේ උපමා 3ක් පෙන්වනවා. මහණෙනි නින්ද කියන්නේ ජීවිතේ වඳ බවයි කියන. මහණෙනි නින්ද කියලා කියන්නේ ජීවිතේ ඵල රහිත බවයි. නින්ද කියන්නේ ජීවිතේ මුලාවයි කියනවා. දැන් ඒකට හේතුව අපි හීන දකිනවා නින්දෙන්. සිහින දැක්ක කියලා ඒ සිහින තුල විපාක පිණිස කර්ම සකස් වෙන්නේ. ඒ සිහින කියන්නේ ජීවිතේ වඳ බවක් කියනවා. විපාක ශක්තියක් නැහැ. දැන් ඔබ හිතන්න ඔබ හීනයක් දකින්න නිදාගෙන ඉන්නකොට හීනෙන් දකින්නවා මිනි මරනවා. නැගිටපු ගමන් මිනි මරුවෙක් නෙමෙයි. හීනයක් දකින්න හොරකම් කරන මොනවා හරි ආසා කරන දෙයක්. දැන් මේ ගැන හිතා නිදා ගන්නවා. හීනෙන් දකින්නවා මෙහිම දෙයක් හොරකම් කරගෙන ඉනවා කඩේකින් හරි. දැන් නැකිට වෙච්ච ගමන් හොරෙක්ද? හොරෙක් නෙමෙයි ඒක හීනයක්. ඒ වගේ කෙලෙස් සහිත අරමුණු හිතා ඉන්න වෙලාවක සිහියෙන් පුටුවක වාඩි වෙලා හරි ගමනක් යන ගමන් හරි හැම වෙලාවෙම ඔබ අවදියෙන් ඉන්නකොට හිතා සැලසුම් හදනවා නම් හිත තුල කර්ම සකස් වෙනවා. අනුන්ගේ දේවල් වලට ආස කරනවා. ඒවට කියන අභිජ්ජා. කෙලෙස් සහිත අරමුණු ඔස්සේ ඒ තුල කර්ම රැස් වෙනවා. අනුන්ගේ දේවල් ගැන හිතා ඒවට ආස කර කෙලෙස් උපද්දවනවා. ඊළඟට ද්වේෂය, වෛරය හිතෙන් උපද්දවන අකුසල්. මිත්‍යා දෘෂ්ටික අදහස් මේවා හිතන්න හිත තුල කර්ම රැස් වෙනවා. චේතනා පහළ වෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි කෙලෙස් සහිත අරමුණු සිහි කර ඉන්නවට වඩා හොඳයි කියලා ගිහින් නිදාගන්න එක. නින්දෙන් විපාක පිණිස කර්ම සකස් වෙන්නේ. මෙහෙම දේශනා කරද්දී බුද්ධිමත් කෙන ආර්ය ශ්‍රාවකයා කල්පනා කරනවා තථාගතයන් වහන්සේ මේ විදිහට දේශනා කරන්නේ මේ කෙලෙස් සහිත අරමුණු සිහි කිරීමේ ආදීනව නිසාමයි. ඒ නිසා මම මේ මනසේ යථා ස්වභාවය අවබෝධ කරනවා කියලා එයා මනස අනිත්‍යයි කියලා නුවණින් විමස හේතුඵල වශයෙන් බලන. මනසට එන අරමුණු හිතේ හටගන්න විඤ්ඤාණය මනෝ විඤ්ඤාණය මනසයි අරමුණුයි විඤ්ඤාණය එකතු වීම අපි ඒකට කියන මනසේ ස්පර්ශය. ඒ ස්පර්ශයෙන් ඇතිවන විඳින අරමුණු හඳුනා ගැනීම. හඳුනාගත් අරමුණ ගැන චේතනා ඇතිවීම. මෙන්න මේ මනසත් මනසේ හටගන්න පංච උපාදානස්කන්ධයත් අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා හොඳට නුවණින් විමස බලනවා. මේ විදිහට ආයතන හයේ හටගන්න පංච උපාදානස්කන්ධයත් අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් අනාත්ම වශයෙන් විමසලා බලන කෙනා මේ ආයතන හය ගැනත් පංච උපාදානස්කන්ධය ගැනත් තියෙන තණ්හාව ප්‍රහාණය කරනවා. ඒක තමයි දුක්ඛ නිරෝධය. තණ්හාව ප්‍රහාණය කිරීම. දුක නැතිවීම කියන්නේ තණ්හාව නැතිවීම. දැන් ඔබ තේරුම් ගන්න බුදුරජාණන් වහන්සේ දැන් චතුරාර්ය සත්‍ය ගත්තොත් දුක්ඛ සත්‍ය, දුක්ඛ සමුදය, දුක්ඛ නිරෝධය, දුක නැති කරන මාර්ගය. දුක කියලා කියන්නේ ආයතන හය. ආයතන හයේ පහළවීම. ආයතනානම් පටිලාභෝ. ඉපදෙනවා කියලා ඉපදුනේ ජාතිපි දුක්ඛා. ඉපදීම දුකක්. දැන් ඔබ තුලින් ඔබ විමසලා බලන්න මොනවද ඔබට ඉපදිලා තියෙන්නේ? ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස මේවා තමයි ඉපදිලා තියෙන්නේ. ඊළඟට ලෙඩවීම දුකක්. මොනවද ලෙඩ වෙන්නේ? ඇස ලෙඩ වෙනවා, කන ලෙඩ වෙනවා, නාසය ලෙඩ වෙනවා, දිව ලෙඩ වෙනවා, ශරීරයේම කයෙන් කොටසෙන් කොටස ලෙඩ හැදෙනවා. මනස මානසික රෝග පීඩා හැදෙනවා. දුකක්. ලෙඩවීම දුකක්. වයසට යෑම දුකක්. බලන්න වයසට යන්නේ මොනවද කියලා? ඇස වයසට යනවා, කන වයසට යනවා, නාසය වයසට යනවා, දිව ලුණු ඇඹුල් තේරෙන්නේ නැති මට්ටමට දිව ජරා ජීර්ණ වෙලා වයසට යනවා, කය වයසට යනවා, නැගිට ගන්න බෑ, වාරුනේ
මුළු ශරීරයේම දුර්වල වෙලා එක තැන මල මුට්ට කරගෙන කොච්චර වයසට ගිහිලා දුක් විඳිනවද? දුකක්. ඊළඟට මනස වයසට යන්න කල්පනාව අඩු වෙනවා. මේ ආයතන හයම තමයි වයසට යන්නේ. ඊළඟට මරණම්පි දුක්ඛං. මොනවද මැරෙන්නේ? ඇස මැරී යනවා. කන නාසය දිව කය මනස මේවා ජීවත් වෙලා ඉන්නේ නැද්දිත් එකින් එක මැරී යනවා. නමුත් මෙතන මරණය කියන්නේ මේ ආයතනයන්ගේ බිඳියාම, මේ ආයතනයන්ගෙන් බැහැරවීම, මේ ආයතන හයම අතහැරලා යන්න වෙනවා. බුදුරජාණන් වහන්සේ මේ විදිහට මේ දුක්ඛාරි සත්‍ය පෙන්නලා විස්තර කරලා ඊළඟට ප්‍රියයන්ගෙන් වෙන්වීමේ දුක, අප්‍රියයන් සමග එකතු වීමේ දුක, කැමති දේ නොලැබීමේ දුක මේ විදිහට විස්තර කරලා හකුලෝල පෙන්නවා සංකිත්තේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. මහණෙනි සංක්ෂේපයෙන් ගත්තොත්, හකුලවල ගත්තොත් දුක කියලා කියන්නේ පංච උපාදානස්කන්ධය. අන්න එහෙමනම් ඒ පංච උපාදානස්කන්ධය හටගන්නේ කොහෙද? ඇසේ හටගන්නවා පංච උපාදානස්කන්ධය, කනේ හටගන්නවා පංච උපාදානස්කන්ධය, නාසයේ හටගන්නවා පංච උපාදානස්කන්ධය, දිවේ හටගන්නවා පංච උපාදානස්කන්ධය, කයේ හටගන්නවා පංච උපාදානස්කන්ධය, මනසේ හටගන්නවා පංච උපාදානස්කන්ධය. එහෙමනම් පංච උපාදානස්කන්ධය ඇති වෙන්නෙම ඇස, කන, නාසය, දිව, කය, මනස කියන ආයතන හය තුලමයි. එහෙමනම් මේ ආයතන හයත් ආයතන හය මුල් කරගෙන හටගන්න පංච උපාදානස්කන්ධයත් දුක්ඛාරි සත්‍ය. ඒ තමයි දුක අවබෝධ කළ යුතුයි. දුකේ කෘත්‍ය තමයි අවබෝධ කළ යුතුයි. ඊළඟට තණ්හාව, දුකේ හට ගැනීම. ඊළඟ ආරි සත්‍ය තමයි දුක්ඛ සමුදය, දුකේ හට ගැනීම. දුකේ හට ගැනීම කියන්නේ තණ්හාව. යායන් තණ්හා පෝනෝ භවිකා. යම් තණ්හාවක් ඇද්ද පුනර්භවය ඇති කරලා දෙනවා. නන්දි රාග සහගත ආස්වාදයෙන් ඇලෙනවා. තට්ඨ තට්ඨාබිනන්දිනි. උපෝපන් තැන සතුටින් පිළිගන්න යම් තණ්හාවක් ඇද්ද, ඒ තණ්හාවේ හට ගැනීම තමයි දුක්ඛ සමුදය. දැන් ඔබ හිතන්න තණ්හාව හටගන්නේ කොහෙද කියලා? අර කියපු තැන් වලමයි. ඇස, කන, නාසය, දිව, කය, මනස. ආයතන හය ගැනමයි තණ්හාව උපදින්නේ. මේ ආයතන හයේම හටගන්න රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන. මේ පංච උපාදානස්කන්ධ ගැනමයි තණ්හාව ඇති වෙන්නේ. අන්න ආයතන හයත් පංච උපාදානස්කන්ධයත් අයිති දුකට, අවබෝධ කළ යුතු දුක්ඛාරි සත්‍යය. ඒ ආයතන හයත් පංච උපාදානස්කන්ධයත් ගැන තණ්හාව ඇති වෙනවා කියන්නේ අවිද්‍යාව නිසා. තණ්හාවේ හට ගැනීම තමයි දුක්ඛ සමුදය, දුකේ හට ගැනීම. මොකද තණ්හාව හටගත්ත ගමන් තණ්හා පච්චය උපාදාන, තණ්හාව නිසා බැඳී යනවා. උපාදාන පච්චය භව, විපාක පිණිස කර්ම සකස් වෙනවා. භව පච්චය ජාති, කර්මයට අනුව උපදිනවා. ආයමත් කොහේ හරි උපදිනවා. ඒ උපදින්නෙත් මවකුසකින් ඉපදුනත්, බිත්තරයක් ඇතුළෙන් ඉපදුනත්, පරිසරයකින් පහළ වුණත්, ඕපපාතිකෝ පහළ වුණත් ආයමත් ලැබිලා තියෙන්නේ ඇස, කන, නාසය, දිව, කය, මනස ආයතන හයක්මයි. තණ්හාව නිසා ආයමත් පටිච්ච සම්පාදයක් සකස් වෙවි ආයතනයන්ගේ පහළවීමක් වෙනවා. ඒක තමයි සසර ගමන නැවත නැවත හැදි හැදී යන දුක්ඛ සමුදය, දුකේ හට ගැනීම. නැවත නැවත දුක සකස් වෙන්නේ මේ විදිහට. ඊළඟට දුක්ඛ නිරෝධාරි සත්‍ය, දුක නැතිවීම. දැන් ඔබට තේරෙන්නට ඕනේ දුකේ හට ගැනීම, තණ්හාවේ හට ගැනීම නම් දුක නැතිවීම කියන්නේ තණ්හා නිරෝධය. තණ්හක්ඛයෝ රාද නිබ්බාන. බුදුරජාණන් වහන්සේ වදාලා තණ්හාව ෂේවීමමයි නිවන. දැන් ඔබ හිතන්න කොහේද තණ්හාව හටගත්තේ? ඇස, කන, නාසය, දිව, කය, මනස ආයතන හය තුල. ඒ ආයතන හයේ හටගන්න රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන පංච උපාදානස්කන්ධය ගැනයි තණ්හාව ඇති උනේ. එහෙමනම් අන්නේ ඇතිවෙච්ච තැන්වලමයි තණ්හාව ප්‍රහාණය කරන්නට තියෙන්නේ. ඇස ගැන තියෙන තණ්හාවයි නැති කරන්නට තියෙන්නේ. ඇහැ මුල් කරගෙන හටගත්ත පංච උපාදානස්කන්ධය ගැන තියෙන තණ්හාවයි ප්‍රහාණය කරන්නට තියෙන්නේ. කන ගැන තියෙන තණ්හාව, කන මුල් කරගෙන හටගත්ත පංච උපාදානස්කන්ධය ගැන තියෙන තණ්හාවයි නැති කරන්න තියෙන්නේ. නාසය ගැන, නාසය මුල් කරගෙන හටගත්ත පංච උපාදානස්කන්ධය ගැන තියෙන තණ්හාවයි නැති කරන්න තියෙන්නේ.
ඔය විදිහට ඔබේ ඇස කන නාසය දිවකය මනස ආයතන හයත් ආයතන හයේ හටගත්ත පංච උපාදානස්කන්ධය ගැනත් තණ්හාව නැති කරන්න නම් ඒවැ යථා ස්වභාවය යථා විදිහට දකින්න ඕනේ. යථා ස්වභාවය තමයි ඒක අනිත්‍යයි, දුකයි, අනාත්මයි. තණ්හාව ඇති වෙන්නේ මේක නිත්‍යයි, සැපයි, ආත්මයි කියන අර මුලාව නිසා, අවිද්‍යාව නිසා. අපි දකින්නේ සංඥා විපල්ලාසත් එක්ක. අනිත්‍ය නිච්ච සංඥා, අනිත්‍යදේ නිත්‍යය කියලා වැරදි විකෘති දැක්මක් තුළ අවිද්‍යාවෙන් අපි ඒක දකින්නේ. දුක්ඛේ සුඛ සංඥා, ඇත්තටම දුකක් වුණාට සැප සංඥාවෙන් අපි ඒක අවිද්‍යාව නිසා පිළිගන්නේ. අසුබ දේ සුබ වශයෙන් පිළිගන්නවා, අනාත්මදේ ආත්ම වශයෙන් පිළිගන්න. මෙන්න මේ වැරදි දැකීම අවිද්‍යාව නිසා තණ්හාව හටගන්නේ. එහෙමනම් තණ්හාව නැති කරන්න නම් ආයතන හයත් පංච උපාදානස්කන්ධයත් ගැන තියෙන අවිද්‍යාව නැති කරන්න ඕනේ, තණ්හාව නැති වෙන්න නම්. ඒ පිණිස තමයි මේ ආයතන හය අනිත්‍යයි, දුකයි, අනාත්මයි කියලා හේතුඵල වශයෙන් මේ හේතුව නිසා හටගත්ත මේ හේතු නැති වෙනකොට නැති වෙනවා. හේතුඵල වශයෙන් විමස බලන්න ඒ ගැන තියෙන අවිද්‍යාව දුරු වෙනවා. අවිද්‍යාව දුරු වෙනකොට තණ්හාව ප්‍රහාණය වෙනවා. තණ්හාව ප්‍රහාණය වීමම තමයි දුක්ඛ නිරෝධය, දුක නැතිවීම, නිවන. බුදුරජාණන් වහන්සේ නිවන ගැන පෙන්වේ යෝ තස්සායේව තණ්හා, යම් තණ්හාවක් ඇද්ද අශේෂ විරාග නිරෝධෝ, ඒ තණ්හාව ඉතුරු නැතුවම නිරුද්ධ කරන්න. ඡාගෝ පටිනිස්සග්ගෝ මුත්ති අනාලයෝ, ඒක බැහැර කරනවා, දුරු කරනවා, ඒ ගැන තියෙන ඇල්ම ප්‍රහාණය කරනවා. එතකොට මේ මොන වචනෙන් කීවත් තණ්හා ප්‍රහාණය, තණ්හක්කයෝ, තණ්හාව ඡේවීම, තණ්හා ප්‍රහාණයමයි දුක්ඛ නිරෝධය. තණ්හාව නිරුද්ධ වෙච්ච ගමන් තණ්හා නිරෝධා උපාදාන නිරෝධෝ, තණ්හාව නිරුද්ධ වෙච්ච ගමන් බැඳී යාම නිරුද්ධ වෙනවා. බැඳී යන්නේ නැත්නම් උපාදාන නිරෝධා භව නිරෝධෝ, විපාක පිණිස කර්ම සකස් වෙන්නේ නැහැ, ඒක නිරුද්ධ වෙනවා. කර්ම සකස් වීම නිරුද්ධ වෙච්ච ගමන් භව නිරෝධා ජාති නිරෝධෝ, උපදින්නේ නැහැ. කර්මයක් තිබ්බොත් නේ උපදින්නේ. කර්මයක් සකස් වෙලා නැහැ උපත පිණිස යලි. එතකොට ඉපදීම නිරුද්ධයි. ඒක බුදුරජාණන් වහන්සේ පෙන්වන රහතන් වහන්සේලාගේ ස්වභාවය කීනම් පුරාණ. උන්වහන්සේලා පැරණි කර්මශ්‍රේ කරා. නවන්නත්ති සම්භවං, අනාගතයේ භවයක් පිණිස අලුතෙන් කර්ම සකස් කරන්නේ නැහැ. එතකොට උන්වහන්සේලාට භවයක් හැදිලා නැහැ, කර්ම සකස් වීමක් නැහැ. පෙර කර්මශ්‍රේ කර අලුත් කර්ම සකස් කිරීමකුත් නැහැ. විරත්ත චිත්ත ආයතිකේ බවස්මින්, ආයමත් භවයක උපතක් පිණිස විඥානෙ පිහිටන්නේ. ඒක හරියට තේකීන බිහිජා අවිරුල්හි ඡන්දා, බීජයක පැලවෙන ස්වභාවයෙන් නැති කරා වගේ. ඔබ හිතන්න මොකක් හරි මුං ඇටයක්, මෑටයක්, වී ඇටයක්, මොනවා හරි පැලවෙන දෙයක්, ඒකේ පැලවෙන ස්වභාවය අපි නැති කරනවා. අපි හිතමු තම්බනවා, එක්කෝ මොනවා හරි කිරණයක් හරි අල්ලලා පුච්චලා මොනවා හරි කරලා මේකේ පැලවෙන ස්වභාවය නැති කරලා. හැබැයි පේන්න තියෙන ඇටේ පේන්න තියෙන, හැබැයි පැලවෙන ස්වභාවය විනාශ කරලා තියෙන. අපි මේ බීජය දැන් පොළොවේ තියලා පස්වලින් වහලා පෝර දානවා, වතුර දානවා, හැබැයි පැලවෙන ස්වභාවයෙන් නැති කරපු බීජයක් ආයි පැලවෙන්නේ. තේකීන බිහිජා අවිරුල්හි ඡන්දා, බීජේ පැලවෙන ස්වභාවයෙන් නැති කරා වගේ. නිබ්බන්ති දිහිරා යථායම්පදීප, හරියට තෙල් වැටි අවසන් වෙනකොට පහන නිවිලා යනවා වගේ එතනම නිවිලා යනවා. එතකොට තණ්හාව ඡේවීමෙන්මයි ඉපදීම නිරුද්ධ වෙලා යන්නේ. තණ්හා නිරෝධා උපාදාන නිරෝධ, තණ්හාව නැතිවීමෙන් බැඳී යාම නිරුද්ධ වෙනවා. උපාදාන නිරෝධා භව නිරෝධ, විපාක පිණිස කර්ම සකස් වීම නිරුද්ධ වෙනවා. කර්මයක් නැත්නම් භව නිරෝධා ජාති නිරෝධ, ඉපදීමක් නැහැ. ආයි මව් කුසෙන් උපදින්නෙත් නැහැ, බිත්තර ඇතුලෙන් උපදින්න තැනකුත් නැහැ, උපපාතිකව පහළ වෙන්නෙත් නැහැ, තෙත් පරිසරයෙන් උපදින්නෙත් නැහැ. කර්මයක් තිබුණොත් තමයි උපදින්නේ. ඉපදීමක් නැත්නම් ලෙඩ වෙන්න, වයසට යන්න, ජරාවට පත් වෙන්න කෙනෙක් නැහැ. ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස ඒවා විඳින්න කෙනෙක් නැහැ. ඉපදීම නැති තැන දුකෙන් මිදෙනවා. අන්න දුක්ඛ නිරෝධය, නිවන. ඒ පිණිස තියෙන මාර්ගය තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. එතකොට ඒ පිණිසයි බුදුරජාණන් වහන්සේ මේ සීල සමාධි ප්‍රඥාවලින් යුක්ත ආර්ය අෂ්ටාංගික මාර්ගයක් තුළ මෙන්න මේ ආයතන හයත් ආයතන හයේ හටගත්ත පංච උපාදානස්කන්ධයත් ගැන ගැඹුරු විදර්ශනා නුවණක් තුළ
ප්‍රඥාවෙන් දැකලා ඒ ගැන තියෙන ඇල්ම ප්‍රහාණය කරගන්න මාර්ගයයි බුදුරජාණන් වහන්සේලා පහළ වෙලා අපිට පෙන්නලා දීලා තියෙන්නේ. පින්වතුනි, ඒ නිසා මේ බඹයක් පමණ ශරීරයේ තුල මුළු ලෝකෙම අවබෝධ කරගත්තා වෙනවා. ඔබේ ඇස, කන, නාසය, දිවකය, මනස කියන ආයතන හයත්, මේ ආයතන හයේ හටගන්න පංච උපාදානස්කන්ධයත් ඔබ නිතර ධර්මාවබෝධයට අවශ්‍ය විදිහට නුවණින් විමසන්න පුළුවන් නම්, පින්වතුනි, මේ උතුම් ධර්මය අවබෝධ කරගන්න කාරණා 4ක් අවශ්‍ය කරනවා. බාහිරින් ලැබෙන්න ඕන කරුණු දෙකක් තියෙනවා. ඒ තමයි කල්යාණ මිත්‍ර ඇසුරයි සද්ධර්ම ශ්‍රවණයයි. කල්යාණ මිත්‍රයා කියන්නේ බුදුරජාණන් වහන්සේ. ඒ ධර්මයේ ඒ විදිහටම විකෘති කරන්නේ නැතුව, තමන්ගේ මත ඇතුල් කරන්නේ නැතුව, වචන කඩලා තමන්ගේ අදහස් දාලා ධර්මයේ විකෘති කරන්නේ නැතුව බුද්ධ වචනේ ඒ විදිහටම කියලා දෙන කෙනෙක් ඉන්නවා නම් අන්න කල්යාණ මිත්‍රයා. බුදුරජාණන් වහන්සේ සංයුත්ත නිකාය උපඩ්ඩ සූත්‍රයේ පෙන්නවා මමංහි ආනන්ද කල්යාණ මිත්තා. තථාගතයන් වහන්සේ නැමැති කල්යාණ මිත්‍රයා නිසා ඉපදීම ස්වභාවයේ කොටගත් සත්වයෝ ඉපදීමෙන් නිදහස් වෙනවා. ලෙඩවීම උරුම කරගත් සත්වයෝ කල්යාණ මිත්‍ර වූ තථාගතයන් වහන්සේ කරා පැමිණිලා ලෙඩවීමෙන් නිදහස් වෙනවා. ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උරුම කරගත් සත්වයන් කල්යාණ මිත්‍ර වූ තථාගතයන් වහන්සේ කරා පැමිණිලා ජරා මරණ ශෝක පරිදේව දුක් දොම්නස් වලින් නිදහස් වෙනවා. එහෙමනම් කල්යාණ මිත්‍රයාගේ කාර්යය තමයි ඉපදීමෙන් මිදෙන මඟ, ජරා මරණ ශෝක පරිදේව දුක් දොම්නස් වලින් නිදහස් වෙන මඟ පෙන්වනවා නම් අන්න කල්යාණ මිත්‍ර. මේ කල්යාණ මිත්‍රයාගෙන් අපිට සද්ධර්ම ශ්‍රවණය ලැබෙනවා. ඒක බාහිරින් ලැබෙන අංග දෙකක්. කල්යාණ මිත්‍රයන්ගෙන් සද්ධර්මයේ පිරිසිදු ධර්මය අහන්න ලැබෙනවා. හැබැයි මේ ධර්මය අවබෝධ කරන්න නම් ඔබ තුල ඇති කරගන්න ඕනේ ඇසූ ධර්මයේ නුවණින් විමසීම. ඒකට අපි කියනවා යෝනිසෝ මනසිකාරය. ඔබ දන්නවා මේ ධර්මයේ ගුණ අතර තියෙනවා ඕපනයිකෝ. මේ ධර්මයේ තමා තුළින් විමසලා දකින්න තියෙන්නේ. ඕපනයික කියන්නේ තමා තුළට පමුණවා ගන්නට ඕනේ. තමා තුළින් දකින්න තියෙන්නේ. එතකොට තමා තුළින් යෝනිසෝ මනසිකාරය යෙදෙනවා කියන්නේ අහපු ධර්මයට අනුකූලව තමන් තුළින් විමසලා බලනවා. දැන් අපි ඇහුවනම් මේ ඇස අනිත්‍යයි, කන අනිත්‍යයි, නාසය අනිත්‍යයි, දිව අනිත්‍යයි, කය අනිත්‍යයි, මනස අනිත්‍යයි කියලා අපි බණ අහලා තියෙනවා. දැන් අපි හිතමු අපි ඔහොම දේශනාවක් ඇහුවා. ඕන තරම් ඔබ බණට අහලා ඇතිනේ. අන්න බුදුරජාණන් වහන්සේගේ පිරිසිදු බුද්ධ වචනයක් අපි කල්යාණ මිත්‍රයෙක්ගෙන් ශ්‍රවණය කරා ධර්මයේ සඳහන් වෙන දේශනාව. අන්න අපිට කල්යාණ මිත්‍රයන්ගෙන් සද්ධර්ම ශ්‍රවණය ලැබුණා. දැන් අපි යෝනිසෝ මනසිකාරය යෙදෙනවා කියන්නේ ඒ ඇසූ ධර්මය තමා තුළින් විමසලා බලනවා. ඇත්තටම මගේ ඇහැ අනිත්‍යද? ඇත්තටම ඔය කියන විදිහට මගේ කන අනිත්‍යද? මගේ නාසය අනිත්‍යද? මේ මගේ දිව, කය, මනස මේවා අනිත්‍යද කියලා තමා තුළින් විමසලා බලනවා. එහෙම තමා තුළින් විමසලා බලන්නේ තමන්ට ඕන හිතුවක්කාර ක්‍රමවලට නෙමෙයි. ධර්මයේ සඳහන් වෙන ක්‍රමයටම විමස බලන්න පුරුදු වෙනවා. ඒකට තමයි දහම් දැනුම අවශ්‍ය කරන්නේ. යෝනිසෝ මනසිකාරය යෙදෙන්න නම් දහම් දැනුම අවශ්‍ය වෙනවා. දැන් දහම් දැනුම කියලා කියන්නේ ඔන්න අපිට බණ අහනකොට අහන්න ලැබෙනවා නාම රූප පච්චයා සලආයතන. එහෙමනම් මේ ආයතන 6 ඇස, කන, නාසය, දිව, කය, මනස නාම රූප ප්‍රත්‍යයෙන් හටගෙන තියෙන. නාම රූප කියලා කියන්නේ පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන සතර මහා ධාතුන්ගේ පැවැත්මක් ඒ තුල හට ගැනීමක් තියෙනවා. නාම ධර්ම වේදනා, සංඥා, චේතනා, පස්ස, මනසිකාර. දැන් ඇස ගැන හිතන්න. ඇස කියන්නේ නාම රූපයෙන් හටගත් ආයතනයක්. ඇසේ තියෙනවා මස් වලින් හැදිච්ච ඇසක්. අපි ඒකට කියන මස් ඇසක්. පේන්න තියෙනවනේ ඇහැක්. පේන්න තියෙනවා ඇහැක් කියලා මස් වලින් හැදිච්ච යමක් පේන්න තියෙනවා. ඒක තමයි අපි ඇහැ කියලා කියන්නේ. එතකොට මේ මස් ඇස පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන සතර මහා ධාතුන්ගෙන් හටගත්ත දෙයක්. ඒ නිසා ඒ මස් ඇස ලෙඩ වෙනවා. තුවාල හැදෙනවා. කුණු වෙනවා. සමහර ඇස් පණුව ගහනවා. ඇස් පිටින්ම අයින් කරනවා සමහර. එතකොට මේ විදිහට ඇහැ කියන්නේ වයසට යනවා, ලෙඩ වෙනවා, ජරාවට පත් වෙනවා. ඇහි සුදේනවා කියයි, ඇහැ පේන්නේ නැති වුණා කියයි, ඇහි තුවාල දැම්මා කියයි. එතකොට මේ ඇහැ ලෙඩ වෙන ඇහැක්, වයසට යන ඇසක්, ජරාවට පත් වෙන ඇස. අන්න සතර මහා ධාතුන්ගෙන් හටගත් ඇස ඒවා වෙනස් වෙනවා, අනිත්‍යයි. හැබැයි මේ ඇස
සතර මහා ධාතුන්ගෙන්ම හටගත්තනම් ඒක මසැසක් හැටියට දැන් මලකුණක් තුලත් ඇහැක් තියෙනවා. වැහිලා තිබ්බත් ඇරගෙන මැරිලා හිටියත් එතන ඇසක් තිබුණට එතන නාම ධර්ම නෑ. හැබැයි ආයතනයක් වෙන්න නම් නාම රූපයන්ගෙන් හටගත් ඇස. ඒ ඇස තුල විඥානයක් හටගන්නවා. ඒ ඇහැට රූප පේනවා. ඒ ඇහි ස්පර්ශය ඇති වෙනවා. ඒ ස්පර්ශය නිසා ඇහැ තුලින් විඳීම් ඇති වෙනවා. විඳින රූප ඇහෙන් හඳුනගන්නවා. හඳුනගත්ත රූප ගැන චේතනා පහළ. මෙන්න මේ නාම ධර්ම ක්‍රියාත්මක වෙනවා නම් අන්න ඒක ආයතනයක්. නාම රූපයන්ගේ පැවැත්මක් තියෙන ඇස තමයි ආයතනයක් වෙන්නේ. එතකොට අපි මේ අහපු ධර්මය තමා තුලින් බලනවා ඇත්තටම මගේ ඇහි මේ ස්වභාවය තියෙනව නේද? මගේ ඇහැට රූප පේනවා. එහෙනම් මගේ ඇහැ තුලින් මම රූපයක් දකින්නේ ඇසයි රූපයයි විඥානය එකතු වීම නිසා නේද? මේ ඇහැට පේන දේවල් නිසා මට විඳීම් ඇති වෙනවා. ඇහෙන් දකින දේවල් නිසා කොච්චර දුක හිතිලාද? කේන්ති ගිහිල්ලාද? නොමග ගිහිල්ලාද? එතකොට ඒ ඇහැට පේන දේවල් එක්ක සැප දුක් උපේක්ෂා විඳීම් ඇති වෙනවා. විඳින රූප අපි ඇහෙන් හඳුන ගන්නවා. සංඥාව කියන්නේ ඒක. මේ රතු පාට, නිල් පාට, කහ පාට, කවුද, සතෙක්ද, ගහක්ද, වාහනයක්ද මේ ඔක්කොම හඳුනා ගන්නවා. ස්පර්ශය නිසා හඳුනගන්නේ. ඒ තමයි සංඥාව. හඳුනගත්ත රූපේ ගැන චේතනාවක් පහළ වෙනවා. ඒ තමයි සංස්කාර. එතකොට අපි ධර්මයෙන් අහපු පංච උපාදානස්කන්ධය තමාගේ ඇස තුල තියෙන ආකාරයේ ධර්මයට අනුකූලව තමන්ගේ ඇහැ තුලින් දකිනවා. එහෙම දැකගත්ත කෙනා තමන්ගේ ඇස ගැන යෝනිසෝ මනසිකාරය යෙදෙනවා. හේතුඵල වශයෙන් විමස බලනවා. මේ රූපේ ගැන හිතනවා. ආහාර සමුදය රූප සමුදය. ආහාර නිරෝධා රූප නිරෝධ. මේ ආහාර ප්‍රත්‍යයෙන් හටගන්න රූපයේ ආහාර වෙනස් වෙනකොට වෙනස් වෙනවා. විඳීම ස්පර්ශේ ප්‍රත්‍යයෙන් හටගන්නවා. ස්පර්ශ වෙනස් වෙනකොට වෙනස් වෙනවා. හඳුනා ගැනීමත් එහෙමයි. ස්පර්ශයෙන් හටගත්ත ස්පර්ශ වෙනස් වෙනකොට වෙනස් වෙනවා. චේතනාවත් ස්පර්ශයෙන් හටගන්නවා. ස්පර්ශ වෙනස් වෙනකොට වෙනස් වෙනවා. විඥානේ නාම රූප නිසායි හටගන්නේ. නාම රූප වෙනස් වෙනකොට වෙනස් වෙනවා. මේ දේ ධර්මයේ සඳහන් මේ දේ මා තුලත් මේ විදිහටම නේද පවතින්නේ කියලා ඒ ධර්මයේ සඳහන් ආකාරයට තමා තුලින් විමසලා බලනවා. ඒක තමයි යෝනිසෝ මනසිකාරය දෙනවා කියන්නේ. ඕක තමයි භාවනා කරනවා කියන්නේ. ඒක තමයි විදර්ශනා වඩනවා කියන්නේ. ඔය විදිහට ඔබට පුළුවන් නම් ඔබේ ඇස, කන, නාසය, දිව, කය, මනස ගැන ආයතන හයේ හටගන්න පංච උපාදානස්කන්ධය ගැනම තමා තුලින් විමස ධර්මයට අනුකූලව බලන්න. අන්න ඔබ යෝනිසෝ මනසිකාරයේ දෙන කෙනෙක්. ඔබට ඒ ධර්මය අවබෝධ වෙන්න නම් ඔබ ධර්මයට අනුකූල ප්‍රතිපදාවක් තුළ ධම්මානුධම්ම ප්‍රතිපදාව තුළ පිහිටන්නට ඕනේ. සීලේක පිහිටලා සමාධියක් වඩමින් ඒ ප්‍රඥාව තවදුරටත් ගැඹුරින් විදර්ශනා නුවණකින් තමා ගැනම තමාගේ ඇස කන නාසය දිව කය මනස ගැන විමසලා බලන්න පුළුවන්. අන්න බුදුරජාණන් වහන්සේ අර මාරයාට පෙන්වුවේ මාරය මගේ ශ්‍රාවකයෝ මේ ඇස අනිත්‍යයි කියලා විදර්ශනා නුවණින් දකින අය ඇහැට පේන රූප අනිත්‍යයි කියලා දැකලා ඒ ගැන තෘෂ්ණාව ප්‍රහාණය කරගත්ත පිරිස ඒ අය ගිය දිහාක්වත් මාරය ඔබට හොයන්න බෑ කියෝ. ඒ නිසා මාර වසඟයෙන් මිදෙන්න නම් බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ මේ ඇස කන නාසය දිව කය මනස කියන ආයතන හයත් ආයතන හය තුල හටගන්න පංච උපාදානස්කන්ධයත් අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා ගැඹුරු නුවණකින් විදර්ශනා නුවණකින් මෙනෙහි කරලා ප්‍රඥාවෙන් දැකලා කෙලෙස් ප්‍රහාණය කරන්න දක්ෂ වෙන්න. ඒ පිණිස ඔබ මේ ඉගෙනගත් දේශනාව ඔස්සේ ඔබ සරලව ඔබට තේරෙන තැනින් පටන් ගන්න. ගැඹුරට මේ ධර්මයේ ගැඹුර කරා යන්නේ අනුපුබ්බ සික්ඛා අනුපුබ්බ කිරියා අනුපුබ්බ ප්‍රතිපද. පටන් ගන්නකොටම රහත් වෙනව නෙමෙයි. ක්‍රමානුකූලව නුවණින් විමස තමා තුලින් මේ ගැඹුරු ධර්මයේ විමස බලන්න. ඔබ නුවණින් තම නැනපමණින් පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤා ප්‍රඥාවන්ත කෙනා තම නැනපමණින් මේ අනිත්‍ය ධර්මයේ ප්‍රඥාවෙන් තමා තුලින්ම නුවණින් අවබෝධ කරගන්නවා. ඒ නිසා මේ ගහම්බීර ධර්මයේ මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය ඔබට ඔබේ ඇස කන නාසය දිව කය මනස කියන ආයතන හය තුල මේ බඹයක් පමණ ශරීරයේ තුලින්ම ඔබට අවබෝධ කරගන්න පුළුවන්. ඒ පිණිස
සද්ධර්මශ්‍රවණය අද ඕන තරන් ලැබෙනවා. කල්්‍යයාන මිත්‍ර සේවනය හොඳට තියෙන කාලයක්. පිරිසිදු ධර්මය ත්‍රිපිටකේ තුළ දහම් පොත්පත් තුළ අපිට ඕන තරන් ධර්මය හොයාගෙන යන කෙනෙකුට ධර්මය අද තියෙනවා. මේ උතුම් ධර්මය නිතර අහන බණ යෝනිසෝ මනසිකාරයේදිලා ඔබ තුළින් ගලපල බලන් භාවනාවකේ දෙන්න යෝනිසෝ මනසිකාරයේ දෙන්න විදර්ශනා වඩන්